Hello hello guys, ඉතින් අද අපි ප්ලේ කරන්න යන්නේ IGI Mission 2. ඔන්න දැන් ඔහොම ගිහිල්ලා අතන අයියා කෙනෙක් ඉන්නවා, එයාට තියාගමු. අයියේ හරි ඉවරයි. එයාගේ මේ AK47 එක ගමු. ඊට පස්සේ මෙන්න මෙතනින් ගිහිල්ලා ඔය ඔතන අයියා කෙනෙක් ඉන්නවා. අයියලා දෙන්නෙක් තුන් දෙනෙක් ඉන්නවා. මේ අයියාට එකපාර තියාගමු. ඊට පස්සේ ඒ අයියාට තියාගමු. ඔන්න හරි තිබ්බා. දැන් මේ අයියාටත් එකපාරින් වැඩේ ඉවර කරගමු. තිබ්බා. ඔන්න මෙතනින් තියාගත්තා. අර ඒ අයියාටත් තිබ්බා. මෙන්න මේ අයියා කෙනෙක් එනවා. ඒ අයියාට පොඩ්ඩක් තියාගන්න අමාරු කරනවා. තිබ්බා. හරි. හරි. දැන් ඊට පස්සේ මෙන්න මෙතනින් ගිහිල්ලා දැන් මෙන්න මේ මෙතන අයියා කෙනෙක් ඉන්නවා. නෑ, ඒ අයියා තමයි අර ඉස්සෙල්ලා ආවේ දැක්කනේ. දැන් ඔය පැත්තේ අයියා කෙනෙක් ඉන්නවා. මං මෙතෙන්ට යද්දි මට තියන්න ඕන. ඔය තියෙන්නේ. ඊට පස්සේ ඒ අයියාටත් ඔහොම ගැම්මට තියාගෙන මෙන්න මෙතන ගිහිල්ලා මෙන්න මෙතන ගැජට් මැජට් කෑලි ටිකක් තියෙනවා. ඒ ගැජට් මැජට් කෑලි ටිකකුත් අරගෙන බෝම්බ තියෙනවා, ෆ්ලෑෂ් බැං තියෙනවා. ඊට පස්සේ අපි ආපු තැනටම යමු. හරි දැන් ඉතින් අපි මෙහෙම ගිහිල්ලා ඔන්න ඔතන අයියා කෙනෙක්, නෑ, ඒ අයියාට අපි තිබ්බා. තිබ්බට මැරෙලා නැද්ද කොහෙද? ඔන්න අයියා කෙනෙක් ඉන්නවා. ඒ අයියාත් අපිට තියෙනවා. එයාටත් තියාගත්තා. නෑ තියෙනවා තාම. කනවා නේද? හරි. හරි තිබ්බා. ඊට පස්සේ ඉතින් ඒ අයියාත් ඉවරයි. දැන් අපි අතෙන්ට යද්දි අර අයියා ඉන්නවා. ඒ අයියාටත් එක පනිස් ෂොට් එක දෙමු. Oh my god බං, ඉතින් ඒ අයියාත් ඉවරයි. තව එකෙක් අපිට තියෙනවා බං. ඔන්න හරි ඒ අයියාට ෂොට් එක දුන්නා. මේ අයියාගෙත් මේ AK47 එක ගමු. මොකද තුවක්කු ඕන කරනවා. මේකේ උණ්ඩ එච්චර නෑ. අපිට පළවෙනිට හම්බෙන එකේ. ඊට පස්සේ ඉතින් ඔය ඔහොම C4 එකත් සෙට් කරගෙන ඒකට මෙහෙමම යන්. ඊට පස්සේ අර අතන තියෙන යුද්ධ ටැංකිය වගේ එකටත් සෙට් කරගන්න ඕන C4 එක. ඊට පස්සේ මෙන්න මෙතන අයියා කෙනෙක් ඉන්නවා. ළඟට එනකන් අපිව දකින්නේ නෑ කිව්වට අපිව දැක්කා. හරි දැන් ඊට පස්සේ එයාගේ AK47 එකත් තව ටිකක් ගමු. මේ අයියාටත් වැඩේ තියාගමු. හරි. මේකටත් C4 එක සෙට් කරමු. හරි C4 එක සෙට් කරා. දැන් ඒ අයියා අර අයියාගේ ඕනේ. දැන් මෙතන පල්ලෙහාට ගියාම අයියලා දෙන්නෙක් තුන් දෙනෙක් ඉන්නවා. තුන් දෙනෙක් නේ. ඔය ඔතන එක අයියයි, ඒ අයියා අපිව දැක්කා. ඔන්න එනවා. දැන් තව අයියා කෙනෙක් එක්කයි ඔය එන්නේ. හරි, ඒට වැඩේ ෂොට් එක දීලා මේ අයියාට ඉතින් එකපාර ස්ලොට් එක දෙමු. එකපාර බෑ. මෙහෙම ඒ අයියාට ස්ලොට් එක දීලා එක අයියා කෙනෙක් විතරක් AK40 එක ගමු. 47 එක. ඊට පස්සේ මෙන්න මෙතන තව අයියා කෙනෙක් ඉන්නවා. ඒ අයියාට ස්ලොට් එක දීලා මැරුණ නැද්ද කොහෙද? නෑ, ඒ අයියාට මැරුණ නෑ. ඒ අයියාට තායි ස්ලොට් එක දී ගමු. හරි, ඒ අයියාගේ AK47 එකත් අරගෙන අපි මං අර ඉස්සෙල්ලා උණ්ඩ ටිකක් ඉතුරු කරගත්තා මේකේ. ඔන්න ඔය දෙන්නට ස්ලොට් එක දෙන්න. ඒ දෙන්නට අරගෙන චුට්ටක් තියන්න මට අමාරු කරනවා. ඒක නිසා අර ඈත අයියා කෙනෙක් ඉන්නවා. ඒ අයියාටත් වැඩි ස්ලොට් එක දෙමු. හරි, ඒම් එක දුන්නා, ස්ලොට් එක දුන්නා, වැදුන්නේ නෑ. ආයෙ තියමු. වදින්නේ නෑනේ. ඔව්, ගානට තියාගන්න ඕනේ ඒ අයියාටත්. ඉතින් ඒ අයියාටත් ඔහොම තියාගමු. හරි, ළඟට එනකන් ඉඳලා තියාගමු. තව අයියා කෙනෙක් ඉන්නවා එතන. ඒ අයියාට නම් S2 පොට්ටේද කොහෙද? නෑ, ඔය අයියා නෙමෙයි, අනිත් අයියා. ඒ අයියාත් ඉතින් එකපාරින් ඉවර වෙන්නේ නැති පාටයි. ඒ අයියා ස්නයිපර් කාරයෙක්. දැන් අතන අයියා කෙනෙක් ඉන්නවා. ඒ අයියාට නම් ළඟට යනකම් පේන්නේ නෑ. හැබැයි ළඟටම ගියොත් පේනවා. මං වගේ ඔන්න බලන්න කරලා පෙන්නන්නම්. ඔන්න ඔහොම ගියොත් පේනවා. ඒක නිසා කිසි හැක් එකක් දාගෙන නෑ. ඒ දන්නේ නෑ මට වදින්නේ නෑ. උන්ට වපරේ. ඒක නිසා ඉතින් මේකටත් C4 එක සෙට් කරගෙන අපිට යන්න තියෙන්නේ හෙලිකොප්ටර් බාන තැනට. ඉතින් හෙලිකොප්ටර් බාන තැනට ගියාම ඔන්න ඔය ඈතින් දිස් වෙනවා. තව ටිකකින් ඔන්න දිස් වෙනවා. එතකොට ඉතින් අපි IGI දෙවන මිෂන් එක ඉවරයි. සබ්ස්ක්‍රයිබ් කරන්න, යාළුවන්ට බලන්නත් ෂෙයා කරන්න. ඉතින් IGI තුන්වෙනි මිෂන් එකෙන් හම්බෙමු.